Hi, අයිබෝවන්. අද මම කරලා පෙන්නන්න යන්නේ mixed fruit layered pudding තමයි. ඒ පුඩිම හදනවා නම් ඒකට තියෙන්නේ මොකද්ද කරන්න ඕනේ කියලා බලනවා නම් ඇත්ත වශයෙන් කියනවා නම් හරිම ලේසි විදියට මම හදන්නේ. ඒකත් ඔයගලන්ට රස බලන්නත් පුළුවන්. හදලා බලන්න මේ ආකාරයට මම කරන්නේ රෙසිපි. ඔයගලන්ට ඕනෑම වෙලාව බලන්න පුළුවන්. මේ වෙලාව විතරක් කියලා නෙවෙයි ඕනෑම වෙලාව බලන්න පුළුවන්. subscribe කරලා bell icon එක press කරන්න. එතකොට ඔයගලන්ට මේ recipes ඔක්කොම බලන්න වෙලාවක් තියෙයි. දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. දෙකොටසෙන් මම හදන්න යන්නේ. පළවෙනි කොටස කස්ටර්ඩ් එක හදාගන්න අපිට කිරි අවශ්‍ය වෙනවා කෝප 3ක් හෝ පයින්ට් එකක්. දැන් අපි බලමු කෝපයෙන් ගන්නවා නම් කෝප 3ක් ගන්න නැත්නම් පයින්ට් එකක් වගේ අරගෙන සීනි ග්‍රෑම් 60ක් එකතු කරගන්න. ඒත් එක්කම බිත්තර කහ මද 3ක්. හරිද? සුදු මද දාන්නේ නැහැ. සුදු මද වෙනම තියාගෙන ඉන්නේ. දැන් අපි බිත්තර කහ මද එකතු කරගත්තා. එකතු කර ලිපේ තබා හොඳට මිශ්‍ර කරගන්න. ඒ වෙලෙම දැන් අපිට එකතු කරගන්න ඕනේ corn flour අපි එකතු කරගන්නවා පළතුරු හැන්දෙන් 2ක් 3මාරක් විතර දාගන්නවා. පළතුරු හැන්දෙන් 3මාරක් දාලා ඒකත් හොඳට කලවම් කරගන්න. ලිපේ තියෙද්දිම කලවම් කරගන්න බටර් ග්‍රෑම් 30කුත් දාගන්න. දාගෙන හොඳට මිශ්‍ර කර දැන් අපි කස්ටර්ඩ් එකනේ හදාගන්නේ. කස්ටර්ඩ් එක හොඳින් ඝනකමට එනකන් මිශ්‍ර කර දැන් බලන්න කොහොමද තියෙන්නේ කියලා. ඒක ඝනකමට ආවනේ. ඝනකට ආවම ලිපෙන් බාගන්න. ලිපෙන් බාගෙන අපිට කරන්න තියෙන්නේ මොකද්ද? දැන් මේ මිශ්‍රණය පැත්තකේ තියාගෙන මොනවද කරන්න යන්නේ කියලා බලමු. එයට දැන් බිත්තර සුදුමද 3ක් මම තියාගත්තා. බිත්තර කහමද අපි එකතු කරා කස්ටර්ඩ් එක හදාගන්න. බිත්තර සුදුමදේ දැන් හොඳින් ගසා ගන්නයි යන්නේ. බලමු කොහොමද මේක ගසා ගන්න යන්නේ කියලා. ඒක මිශ්‍රණය හොඳින් ගසා ගන්න. එයට වෙනම දැන් අපි මම වතුර කෝප භාගයක් එකතු කරා. ජෙලටින් තේ හැඳි 3ක් එකතු කරා. ඒක වෙනම දැන් බලන්න මේක උතරවා ගන්න. ජෙලටින් උණු කරගන්න ඕනේ. කෝප භාගයක් වතුර මං ගාගත්තා. ඒකත් උණු කරලා තියාගෙන ඉන්න. දැන් අපි බිත්තර සුදු මදේ හොඳින් ගසා ගන්න යන්නේ. ගසා ගන්නකොටම දැන් මේ මිශ්‍රණය දාගන්න යනවා. ඒ නිසා තමයි ඒක අපි එකතු කරගත්තේ. දැන් මේක බිත්තර සුදු මද හොඳින් ගසා ගන්නකොට සීනි ටික මම දානවා ග්‍රෑම් 60ක් වගේ. හරිද? ඒකත් එකතු කර තමයි අන්තිමට ජෙලටින් මිශ්‍රණය. ජෙලටින් මිශ්‍රණය වතුර කෝප භාගයක් ජෙලටින් තේ හැඳි 3ක් එකතු කරගත්තා. ඒ මිශ්‍රණය දාලා හොඳට මිශ්‍ර කර බීට් කරගත්තාන් පස්ව දැන් බලන්න මේ කොහොමද තියෙන්නේ කියලා. බිත්තර සුදු මද 3කින් අපි බීට් කරගත්තා. ජෙලටින් එකතු කරගත්තා. සීනි දාගත්තා. දැන් මේ කස්ටර්ඩ් එක අපි එකතු කරනවා. කස්ටර්ඩ් එක එකතු කරලා සම්පූර්ණයෙන්ම දාගත්තා මම. දාගෙන හොඳට බීට් කරන්න. දැන් මේ මිශ්‍රණය ටික හොඳට කලවම් කරලා ගත්තාන් පසුව දැන් මේ මිශ්‍රණය කොහොමද තියෙන්නේ කියලා බලන්න. ඒක තමයි අපිට අවශ්‍ය වෙන්නේ මික්ස් ෆෘට් ඩිලයිට් එකට හදාගත්ත මිශ්‍රණය. දැන් බෝල් එකක් ගන්න. ඒ බෝල් එකෙන් මොනවාද කරන්න යන්නේ කියලා බලමු. වැනිලා දාන්න ඕනේ. වැනිලා අපිට අවශ්‍ය වෙනවා. තේ හැන්දක් වගේ වැනිලා එකතු කරගන්න. ඒකත් එකතු කරලා හොඳට මිශ්‍ර කරලා දැන් මේකෙන් ටිකක් අපි එකතු කරනවා. එකතු කරගත්තාම මේකේ පොඩි දෙයක් අපිට කරන්න තියෙන්නේ. එකතු කරගත්තාම අධි ශීතකරණයේ විනාඩි 5ක් තියාගන්න ඕනේ. ඉන්පසුව තමයි පළතුරු අපිට මික්ස් ෆෘට් වගේ එකතු කරගන්න ඕනේ. දැන් මික්ස් ෆෘට් දානකොට බලන්න දැන් මේක අපි විනාඩි 5ක් තියලා ගත්තා නම් තමයි හොඳට තියෙන්නේ. නැත්තම් ජටට යන්න පොඩි ඉඩක් තියෙනවා. දැන් ඊට උඩින්
අපි කජු ටිකකුත් දාගමු. හරිද? දැන් අපි ඒත් එක්කම අපි කරන්ස් ටිකක් දාගත්තා. දැන් ඒට උඩින් අපි දාගන්න යනවා අනිත් මිශ්‍රණය. දෙවෙනි කොටස දාගන්න යනවා. ඒ දෙවෙනි කොටස දාගන්න ඉස්සර අපි එකතු කරනවා විපින් ක්‍රීම්. දැන් මේක දාගන්න ඉස්සර අපි දාගන්නේ මොකද්ද? විපින් ක්‍රීම් කෝප එකමාරක් එකතු කරලා අර ඉතුරු ටික තිබුණා නේද? ඒකට දාගන්න. එතකොට තමයි ඒකේ රසය ටිකක් වෙනස් වෙන්නට ඉඩ තියෙනවා. ඒක දාගෙන විපින් ක්‍රීම් අපි වෙනම හදලා තියාගත්තා. බීට් කරලා තියාගත්ත විපින් ක්‍රීම් එක දාගෙන මේකට දැන් අපි ඒක පාට කරගන්න යන්නේ. අපි බලමු කොහොමද මේක පාට කරගන්නේ කියලා. මේ මිශ්‍රණයට පාටක් දාගමු. රෝස පාට තමයි මම දාන්නේ. අර දෙවෙනි කොටස. ඒකට උඩින් අපි දාගන්නවා. දැන් මේ මිශ්‍රණයට උඩින් දාගත්තා. දැන් මතක තියාගන්න දැන් මේක දාගත්තාන් පස්සේ මොකද්ද කරන්න ඕනේ? විනාඩි 5ක් වුණත් හරි අධි සීතකරණයේ තියලා ගත්තොත් වඩා හොඳයි. හරිද? ඊළඟ අනිත් මිශ්‍රණයේ තියෙනවා මේක. දැන් ඒකට කොළ පාට දානවා. ඒක දාලා පැත්තක තියාගන්න. මිශ්‍ර කරලා තියාගන්න. අර රෝස පාට දැම්මේ මිශ්‍රණය උඩින් දැම්මනේ. ඒක දැන් විනාඩි 5ක් තියලා අරගෙන තමයි පළතුරු එකතු කරගන්න. මික්ස් ෆෘට් ඩිලයිට් මික්ස් ෆෘට් තමයි දාන්නේ. ඒ වගේම කජු එකතු කරනවා. කරන්ස් දාගන්නවා. ඒක දාගෙන දැන් බලන්න ඒකට උඩින් කොළ පාට මිශ්‍රණය දාගන්නවා. කොළ පාට මිශ්‍රණය දාගෙන දැන් හොඳින් මිශ්‍ර කරගත්තානේ. දැන් සාමාන්‍යයට මේ වගේ පොඩිමක් හදනකොට මේක ශීතකරණයේ තියලා තමයි ගන්න ඕනේ. සාමාන්‍යයට අපි කරගන්න ඕනේ දැන් මේ වගේ පොඩිමක් හැදුවොත් අන්තිමට විනාඩි 10ක්වත් අධි ශීතකරණයේ තියලා ගන්න. අධි ශීතකරණයේ තියලා ගත්තයන් පසුව තමයි ඒක සරසා ගන්න ඕනේ. අර මික්ස් ෆෘට් ටිකක් තිබුණා නේද? ඒ ටික දාගෙන ඒ වගේම කජු එකතු කරගන්න. රෝස් කරපු කජු තමයි එකතු කරගන්න ඕනේ. සාමාන්‍යයට රෝස් කරන්නේ නැතුව පාවිච්චි කරන්න එපා. ඒ වගේම කරන්සුත් එකතු කරා. චෙරීස් ටික දාගත්තා. ඒ සියල්ලම එකතු කරලා මේ දැන් ලස්සනට තියෙනවා. දැන් මොනවද කරන්න ඕනේ? අපි දැන් නම් අධි ශීතකරණයේ තියන්න එපා. ශීතකරණයේ තියන්නේ නැතුව සාමාන්‍ය සීතකරණයේ තියලා ඕනෑම වෙලාව කෑමට ගන්න. දැන් අපි හදාගත්තනේ පුඩිම ලේයර්ඩ් පුඩිම එකක්නේ හැදුවේ. ඒකේ පොඩි දෙයක් කියන්න තියෙන්නේ. දැන් පළවෙනි කොටස අපි දැම්මම විනාඩි 5ක් ෆ්‍රීසර් එකේ තියන්න. ඊට පස්සේ අරගෙන පළතුරු දාලා දෙවෙනි කොටස දාලා ඊට පස්සේ ආපහු විනාඩි 5ක් තියන්න ෆ්‍රීසර් එකේ. ඒකත් ඉවර වුණාම විනාඩි 5ක් තමයි. වැඩිම තියන්න එපා. ඊළඟ තුන්වෙනි කොටස දාලා ඒකත් අපි ලස්සනට ඩෙකොරේට් කරන්න ඉස්සර විනාඩි 10කට තියන්න. first 5 minutes අපෝ 5 minutes අනිත් කොටස විනාඩි 10ක් තියන්න. තියලා ඊටන් අරගෙන ලස්සනට සරසා ගන්න. සරසා ගන්නකොට ඒක ඇතුළට යන්නේ නැතුව තියෙන්න තමයි අපි විනාඩි 10ක් අන්තිමට ෆ්‍රීසර් එකේ තිබ්බේ. ඒ ෆ්‍රීසර් එකේ තියලා ගත්තයින් පසුව අපි කරන්න තියෙන්නේ ලස්සනට සරසා කරගෙන මොනවාද කරන්නේ? ඊට පස්සේ ශීතකරණයේ අධි ශීතකරණයේ තියන්න එපා. සාමාන්‍ය ශීතකරණයේ තියන්න තට්ටුවේ තියලා අපිට ලස්සනට තියාගන්න පුළුවන්. ෆ්‍රීස් කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ ඒක අද වුණත් හරි නැත්නම් හෙට අනිද්දා වුණත් හරි අපිට ඕනෑම වෙලාව ගන්න පුළුවන්. කෑමට මේක අදම ගන්න ඕනේ කියලා නෑ. අදම ගන්නත් පුළුවන්. විනාඩි කියමුකෝ දැන් පැය දෙකකට පස්සේ අපිට අනිවාර්යයෙන්ම කෑමට ගන්න පුළුවන්. හෙට ගන්නත් පුළුවන්, අනිද්දා ගන්නත් පුළුවන්. වහලා තියාගන්න ශීතකරණේ. ඊට පස්සේ අපිට ඕනෑම වෙලාව ගන්න පුළුවන් කිව්වනේ.
රාත්‍රී ආහාරයෙන් පසුව ගන්න තමයි මේ පුඩිම හොඳ. ඒ නිසා ඕගොල්ලන් රස බලන්නත් පුළුවන්. ඒ විදියම මේ වගේ පුඩිම හදලා රාත්‍රී ආහාරයෙන් පසුව අරගෙන ඕගොල්ලන් රස බලන්නත් පුළුවන්. අපිට කියමුකෝ අපිට වයස 40ක් පහුව ගියා නම් ගොඩක් පුඩිම කන්න එපා. සාමාන්‍යයට පොඩ්ඩක් විතර ටිකක් ගන්න. ගොඩක්ම නෙවෙයි. ඒ වගේම පොඩි අයට නම් ඕනෑම ගානට ගන්නත් පුළුවන්. ඒ නිසා ඔබත් හදලා රස බලන්න. බොහොම ඉක්මනින් තවත් රසවත් ආහාරයත් එක්ක ඔබව හම් වෙන මං එනවා. ඒ වෙනකම් bye from me now.